I must run. Now. Over here, buddy! Get here quickly! Not this time, Lloyd! ඔන්න ඉතින් අදත් සාදරයෙන් පිළිගන්නවා Dragon GD YouTube channel එකට. ඉතින් Monster Park කියන හොරර් ගේම් එක තමයි අද ගෙනල්ලා තියෙන්නේ. මේ ඉතින් මේකේ ඉන්නේ මේකේ නිකන් පොඩි play time garden of බැම් බැම් වගේ ඒ වගේ සෙල්ලම් බඩු සීන් එකක් තමයි මේකේ තියෙන්නේ. ඉතින් අපි ගිහිල්ලා බලමු මොකද වෙන්නේ කියලා. ඉතින් ඔයගොල්ලෝ වීඩියෝ එක ලයික් එකක් දාලා channel එක subscribe කරලා සෙට් වෙන්න. ඉතින් මම මේ පළවෙනි චැප්ටර් එක ප්ලේ කරනවා. ඉතින් ඊට පස්සේ ඔයගොල්ලන්ට අනිත් චැප්ටර් ඕන නම් පහළින් ලයික් එකක් දාගෙන යන්න. No like way out of this place. මම මේකේ I must keep ඉතින් going chapter ටිකත් forward. Play කරනවා. ඉතින් බලමු අපි මොකද වෙන්නේ කියලා ගේම් එක ප්ලේ කරලා. බලමු. අපිට කී එකක් හොයාගන්න කිව්වා. කී එක කොහෙද තියෙන්නේ? මෙන්න මේක. ඉතින් This මේක is too mobile creepy horror for game me. එක ඉතින් Let's just grab the key ඉතින් and ඔයගොල්ලන්ට move on. මේ ප්ලේ කරන්න ඕන පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එක දාලා තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ ප්ලේ කරන්න අරගෙන. දැන් කී බලන්න ඔය කී එක පේන්නෙත් නෑ මං. මේ තනිකර සෙල්ලම් වල තියෙන්නේ මෙතන. හරි බං දැන් කී එක ගත්තා මං. කී එක ගත්තට පස්සේ තමයි මචං පෙන්නන්නේ කී එක ගන්න කියලා. කී එක මොන වගේද කියලා පෙන්නන්නේ ඊට පස්සේ. ඉතින් ඔයගොල්ලන්ට වීඩියෝ එක බලලා මේ ස්කිප් කරලා දාන්න පුළුවන්. ඒක මේ Door is ඔයාලට closed. කරගන්න බැරි වැඩක් Any way මොනවා to හරි get it තියෙනවා නම් open? හොයාගන්න අමාරු නම්. මේ දොර වහලා තියෙන්නේ කියලා කියන්නේ අපිට වෙන විදියක් හොයාගන්න වෙනවා. මේ පැත්තට යන්න බලන්න. එතන I කහ need to පාට find කරපු two දොරක් gears to තියෙනවා. get this running. Plug එකක් තියෙනවා මොකද්ද? ඒක බෑ. මේ ජෙනරේටර් එකට මේ අර කෑලි දෙකක් හොයාගන්න ඕනේ. මෙතන එකක් තියෙනවා. ඉතින් මෙයාගේ කෑල්ලක් තමයි ඕනේ. මේකත් දාගමු. දාන්න බෑ. සමහර විට දෙකම ගේන්න ඕනේ ඇති. බලමු ගිහිල්ලා අරගෙන ඇවිල්ලා. මෙතන කහ පාට දොරක් තියෙනවා. ඒකට තමයි යතුර ඕනේ කිව්වේ. එතන ඊතලයක් ගහලාම පෙන්නනවා එතන තියෙන ඇත්තේ අපි. එතන නැගලා ගිහිල්ලා බලමු. හරි බං දැන් මං ඕක ගන්න යන්නේ. ඌ සැරින් සැරේට පෙන්නනවා. ඉතින් ඔය සැරින් සැරේට පෙන්නන දැන් සමහර විට හොයාගන්න අමාරු වුණොත් එහෙම ඒවා ස්කිප් කරලා දාන්න පුළුවන් ඇඩ් එකක් බලලා. Found all the skip gears. කරන්න පුළුවන් ඒවා Let's add put එකක් them බලලා onto ඒක the සැරින් සැරේට generator. දාන්නේ. ඒ වෙන හේතුවක් නෙවෙයි. මේක දාගමු අපි. කොහොමද දාන්නේ දැන් මේක? ආයෙ පාරක් ස්විච් එක පල්ලෙහාට දාමු බලන්න. අඩෝ දාන්න බෑනේ. අර ස්කිප් කරන්න වෙයි වගේ. අපි බලමු හරි. මේ මේවා තියන්න ඕන හරියටම. ඊට පස්සේ අතක් වගේ එකක් වෙන්න ඕනේ. ඒකෙන් දාන්න ඕනේ. හරි අපි දැම්ම ප්ලග් එක පල්ලෙහාට දාමු බලන්න. ඒ ඔය ඉන්න දොර ඇරියා. අඩෝ ඒක ඇතුලේ නම් පොඩ්ඩක් කරුවලයි කාත් එක්ක හරි දුවන්න දන්නේ නැති ඉන්නේ. අඩෝ. කවුරු හරි පස්සෙන් එයිද දන්නේ. දැන් බලන්න. ඔයි ඔයි කවුද? අඩෝ අම්මට සිරි සිංහයෙක් එනවා. ඕයි. I must run. Now. අඩෝ එනවා යකෝ සිංහයා. ඕයි. අර මෙනු එකේ හිටපු සිංහයා පස්සෙන් එනවා. මේ මෙතන බිත්තිත් ගහලා තියෙන පේන. දුවපන්. කොහෙටද දුවන්න තියෙන්නේ දන්නේ නෑ. අර අර එනවා. එයා එතනට එන්න කියලා අපි යන් බලන්න. ඕයි. වහපන් ටක් ගාලා. හරි හරි not this time. Lucky I found you, huh? Things are pretty messed up හරි. right now. Whatever you're මෙයා looking අපේ යාළුවෙක් වගේ. for, it's not gonna be easy to find. For now, we need to stick together මේ and get out දම්පාර එක්කෙනා අපේ යාළුවෙක් වගේ Follow me, වෙන්නේ. buddy. I'm Rambly, by the way. ඔයා කොහෙද එක්කන් යන්නේ? අනේ මන් තරු ටික දාන්නම් Consider this පස්සේ. a test. Try to get to the other side of this room by yourself. I'll wait for you at the door. හරි. අපිට පාරක් හොයාගන්න කියලා ඌ යනවා. අපි බලමු මේකෙන් පැනලා යන්න පුළුවන්ද කියලා. පයින්න පුළුවන්. ඔයි. පයින්න බෑ. පයින්න බෑ බං. අපිට පාරක් හොයාගන්න වෙනවා. මෙන්න මෙහෙම ගිහිල්ලා මෙන්න මෙතන මැදින් ගිහිල්ලා මෙන්න මෙතන ඊයා. එතන ඉනිමගක් තියෙනවා. ඒකෙන් තන්නේ නගින්න තියෙන්නේ. නගින්න බෑ බං ඒකේ. මෙතනින් යන්න තියෙන්නේ මෙතින්. Looks like you can අපි handle පාර yourself හොයාගත්තා pretty බඩි. good. අපි ආව යාම බලන්න. ඔය කොහෙද අපි එක්කන් Go ahead යන්නේ? a bit. You try to keep අඩෝ අන්න ඒ කුරුල්ලෙක් ඇවිල්ලා අරන් ගියා. ඕයි. අඩෝ. කුරුල්ලෙක් ඇවිල්ලා අරන් ගියා කියපන්කෝ ඌ. ඉතින් මෙතනින් පැනලා යන් අපි ටක් ගාලා. මෙතනින් පනිමු. මේ පයින් ඒවා තමයි කරන්න අමාරුව. එතෙන්ට පනිමු. හරි. Where did that bird take Rambly to? මෙන්න මේ දොර අරගන්න ඕනේ. හරි බං ඉතින් මේක අරගන්නේ කොහොමද දැන්? මෙතන කහ පාට පෙන්වනවා මොකද්ද මේ මොකද්ද? මේ පසල් එකක්ද මොකක් හරි විස දන් තියෙන්නේ. ආ ඌ මේක මේ හරියට ඩ්‍රැගන්ගේ රූපය හදන්න තියෙන මෙතන. ඒ බලමු හදන්න. හරිනේ මේ ගාන හරිනේ. හරි වගේ මං හිතන විදිහට. මේක විතරයි හදාගන්න තියෙන්නේ. අපි තව ටිකක් පල්ලෙහාට ගමු. හරි. Hang in there, හරි ගියා Rambly. දැන් හරි. I'm coming. අපි දැන් යන් බලන්න යාළුවා බේරගන්න අපේ. එයා අපිව බේරගත්තා. අපි එයාව දාලා යන්න හොඳ නෑ. අපි එයාව බේරගන්න ඕනේ. පුයින් පැන ආ මෙතනින් මේ මෙතෙන්ට යන්න තියෙන්නේ. හරි පැන්නා මෙතනින් කොහෙටද යන්න තියෙන්නේ? හරි බං දැන් ඕක තමයි කරන්නේ මං. මෙන්න මේ පැත්තට පනිමු. හරි. හරි ගියා. තව තැනකට පනින්න තියෙනවා. අන්න අතන ටෙඩි බෙයෙක් ඉන්නවා. යාළුවා නෙමෙයි බං ටෙඩි බෙයෙක් ඉන්නේ. ආ සමහර විට අර කුරුල්ලාගේ කූඩුවෙන් මේ ටෙඩි බෙයාව තියලා මෙයා බේර ගන්නත් දන්නේ තියෙන්නේ. ඕ මේකකට අහු වුණොත් එහෙම ඉවර. මෙන්න මෙතනින් පැනගමු. මෙතනින් කොහෙටද දන්නේ පනින්න තියෙන්නේ. හරි බං දැන් ඕක මං ඕක කරන්නේ දැන්. ඕකනේ මං කරන්නේ. බලන්න බං. පෑන්න අම්මෝ හරි. මෙතන බෑග් එකක් තියෙනවා මොකක්ද දන්නේ? එතනත් එකක් තියෙනවා. අටෝ. ඉන්න සිංහයා යකෝ මුන්ගේ අත් මොකටද දන්නේ හූරලා තියෙන්නේ. මේ තියෙන කූඩුව. Hey, buddy! I am glad to see you. The bird was Molly. She was my friend, but something changed her. Now she no longer recognizes me and took me here as food for her kids. You have to help me get out of here. First, you need to put the doll හරි බං මං තරු දාන්නම් පස්සේ. හරි අපි යමු. මෙන්න මේ ආ ඔව් මං කිව්වා හරි මේ ටෙඩි බෙයා තියන්න තියෙන මෙතන. bag? ඔයාලා බෑග් එකක් ඕනේ I කිව්වනේ. think everything is set. අඩෝ මුන් දෙන්න මෙතනින් පනින්න යන්නේ. ඕයි පෙරෂුට් දාගෙන මුන් මෙතනින් පැනලා යන්න තියෙන්නේ. මේ පෙරෂුට් බෑග් දෙකක් නේ. Three, and jump! පැන්නා. හරි 1 2 3යි කියලා පැන්නා. Where am I? And where did හරි. Rambly go? මෙතනින් ඉතින් පළවෙනි චැප්ටර් ඉවරයි. මම මෙතනින් නම් ගේම් එක ප්ලේ එක නවත්තනවා. ඉතින් ඔයගොල්ලන්ට ඉදිරියට තවත් I'm on my chapter own මේකේ for now. ඕන නම් ලයික් 10ක් කරන්න වීඩියෝ එකට. බලමු අපි ලයික් 10ක් ආව ගමන් මම මේකේ ඉදිරි චැප්ටර් ටිකක් දානවා.